ඔබ කැමතිම වැඩසටහන් ටෙලිනාටි නරඹන්න සියත ටීවී YouTube channel එක අදම subscribe කරන්න. Sani Shishangin, ini kan ini. Hari, api deng mevela wis sudah nam benny, ada dawasnya sunda rida abe nubu dan wat kerana wisheshing jatika patrakala sanggami hat ataweni sangmat sere pelibadu api kata bahkan sudah nam koi bidhi tete ia shri te indihasa kata turut turut teka wartaman kati itu situan niki na karni saha tritwa manggala sangmat sere pelibadu tapi nubu dan wat kerana sudah nam beno api mega na kata bahkan nete ada dawasnya ketuk kerekan no Sri Lanka jatika patrakala sanggami sabahapati yuda hamuda ma dupadeshika sisira Vijay Singh mahat Aibuan sebutasan. Ewagema pitek ketino Sri Lanka jatika patrakala sanggami lekam ewagema Daily Mirror puhat pate prauti katrutuman kurulu kushina karya karabana mahatmya. Aibuan sebutasan. Aibuan. Api me sanggami pilipandawa itihas ulu kata bahagaran noni dekaling me wisheshun me tritwa manggala hatatweni sangwat sare pilipandawa poda kata agal itu watno akhirnya itu noni dekak namat tekemo podi wena sakapit dana no. Dai bom suti api siete ma di jale tapi suti pirena mono Sri Lanka patrakala sanggeme api hari nama ime Sri Lanka patrakala sanggeme heta dawena sangmasre seweta mai api gambar pala weneda ati garu jana di petumage pedhana teng iwa game indian mahakom sari sumaya terus ambahawani pirisaking api meke otan na tirne ke latino me edina tripto manggala Sansiddhi ini hematan tritto manggala mahotsave kele hati kita pihak dunia gatte isal ita suwishesh karya baharya eda ata sedu eda ekak tamai ape sanggame ekda samsi panaspahe pujja pada udakan dalu saranang krihmi pahanan netulu pravin evatra devante wage hitapu df karya karo mahatmya hemal silwa mahatmya me wage age Program itu entahnya ini sangat dahannya bih belati. Nanti ekal ini damma, orang tuh heta atak, akan dua, apa utaraan syarikat itu mah ya tulipir se, boh mau kepa bela itu mah gede seputra itu heti itu katanya itu karena mudah itu karya karena mahatnya, eva game, me, apa ilang perampara, apa dalam leka mereka katanya itu karena nanti me siro di nama kita tuh bela. Bhum akando me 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 sangvidhane pavatta genawa ævilla dan me 68 wenin sangvatsare pavattana sudana wenum welawa kanith ekak ekedi ara api kiyanna giye obathuma aapu prashneta ritta mangala kirin adahas kale ekak tamai ape me sangvidhane avurudu 10 12 30 api me rate ape janathawage vignane avadhi karawanna usala weda prasak karana rate හතරවන බලවේගයේ ලෝකෙම හතරවන බලවේගය හරි සැලකෙන මාධ්‍ය භූමිකාව ඉතා වැදගත් මෙයක් ඉටු කරනවා. ඒ සේවය සල්සන පිරිස් වලින් උගදෙනෙක් ප්‍රවීණව හැටියට වයස්ගත වෙලා ඒ වගේම ශේෂයෙන් අයගෙනකොට රෝගී තත්ත්වයන් මේ අය ගැන සලකලා බලලා අපි 10 දෙනෙකුට හැමදාම අපේ සංවත්සර අවස්ථාවලදී දැන් අවුරුදු 10ක් විතර මම හිතන්නේ කරනවා දිගටම අපි දහසින් බැඳි පිළිය ඇයට පිළිගන්වලා එවගේ මේ අය වෙතෙන්ට ගනනලා ගරු බුහුමන් දක්වලා අපි ඒ අයගේ ඒ කරන අද්ද සේවය දැන් ඉසිබු ලබලා බොහොම විශ්‍රාමසයෙන් පසු වෙන ඔක්කොමට අපි පුරාදර්ශයක් හැටියට අපි ඒව සම්මානයට ප්‍රාප්ත කරනවා. ඒක තමයි ප්‍රධානම අංගයක් හැටියට මේ අවුරුදු ගානක් කරගෙන ඉන්නේ. ඊට අමතරව මේ සැරේ ඔය පළවෙනි මංගල්‍ය. එතකොට දෙවෙනි එක අපි දැන් අපි මේ තියා බැලුවොත් එහෙම ඔබ දෙපළත් ඉතාම හොඳින් දන්න පැහැදිලි කාරණයක් මේ මාධ්‍ය භූමිකාව රඟපාන මේ අපේ විශිෂ්ටය ප්‍රවීණයෝ එහෙම නැත්නම් මේකට දායකත්වය ලබා දෙන බොහෝ අය විශ්‍රාම වැටුපක් ලබන අය නෙමෙයි. ඒ වගේම දැන් මේ තියෙන අභියෝග හමුවේ විශේෂයෙන් මුද්‍රණ අංශයේ බලනකොට පත්‍ර කලාවේ ආරෙමේ උඟ දෙනෙක් දැන් තමන්ගේ රැකියාව පිළිබඳ විශාල අවිනිශ්චිත භාවයකින් පසු වෙනවා. එහෙමත් නැත්නම් අවිනිශ්චිත භාවයට පත් වෙලා තියෙන අයත් ඉන්නවා. ඉතින් මේ අයගේ යම් කිසි හෝ පිටිවහලක් අත්වලා දෙන්නට පුළුවන් නම් මේක හොඳයි කියලා මට එක්තරා විදිහක බොහොම සංවේදී සිදුවීමක් සිදු වෙලා මම දවස් එදා රාත්‍රියේදී කල්පනා කළා නෑ මේ වැඩේ සඳහා අපි මොකක් හරි සුබ සාධන අරමුදලක් පිටිය යුතුයි කියලා. ඉතින් අන්තිමට මමම තීරණය කළා
මගේ භාර්යාවත් එක්කත් අපි සාකච්ඡා කළා. මම ප්‍රතිර්ණය කළා මගේ නමින්ම සිරවිජේ සිංහ සුභ සාධන අරමුදල හැටියට අපි ඒක දියත් කරනවා කියන. එතකොට ඒකම මගේ තවත් අතිජාත මිත්‍රයෙක් හිටියා. පසුගිය දවසේ අභාව ප්‍රාප්තුණා එතුමා ඔස්ට්‍රේලියාවේදී ආචාර්ය අන්ද්‍රධනපාල මහත්මයා. ඒ මහත්මයාගේ බිරිඳක් මට උදව්වක් හැටියට අපේ මේ සංවිධානයේ උදව්වක් හැටියට අපි එතුමාගේ ශ්‍රී නාමය සිහිපත් වෙන්න ලේකකත්ව ප්‍රවර්ධන අරමුදල හැටියට මේ අංකුර දරුවෝ අපි මේ හැම තිස්සෙම කරන්නේ විවේචනය කරන එකනේ. බොහෝ වෙලාවට අපේ මිනිස්සුන් හැම කෙනෙම වගේ දක්ෂයි විවේචනයට. නමුත් කොහෙන් හරි පටන් ගත යුතු යමක් කියලා අපේ ජීවිත කාලය තුළදී මම හිතුවා මේකත් පටන් ගන්න. එතකොට එතන තියෙනවා කරුණු දෙකක්. එතකොට කරුණු දෙකක් එකට ඈඳිලා තියෙනවා සුභ සාධන පුදලා ලේකපාරද. එතකොට පළවෙනි එක අපි කිව්වා 10 දෙනාට උපහාර පිළි. තුන්වෙනි කාරණය තමයි අපි අපේ නවතම මූලස්ථානය මේ පසුගිය දා අභාව ප්‍රාප්ත අපවත්ති වදාලා අපේ ගෞරවනීය වහුමේ උද්‍යවංශ නායක ස්වාමීන් වහන්සේගේ අනුග්‍රහයෙන් අපි මූලස්ථානය විවෘත කරන ලැබුවා. දැන් දවස් කීපයකට ප්‍රථමයෙන් නාරායම්පිට කොළඹ ඇල්විටිගල මාවතේ වික්ටෝරියා පෙති ඒ ඔය මංගල කරුණු තුනම එකතු කරලා තමයි අපි මෙවර සංවසර උත්සවය පවත්වන්න තීරණය කළා තියෙන්නේ. දැන් ওই විදිහට ත්‍රිත්ව මංගල උත්සවය නැත්තම් සංවත්සරය පිළිබඳ අපිට කතා කරන්න පුළුවන් වගේම තමයි තරංග. දැන් මේක මේ සංගමයේ පිළිබඳත් අපි ඉතිහාසගත තොරතුරු පිළිබඳ කතා කරන්න. මම කැමතියි ලේකම්තුමන්ගේ පැත්තට යමු වෙන කොහොමද මේ ඉතිහාසය සම්බන්ධ වෙලා තියෙන්නේ මේ පත්‍රකලා සංගමය. මම හිතන්නේ ලංකාවේ පැරණිතම පත්‍රකලා සංගමයක් විදිහට හඳුන්වන්න පුළුවන් මේක. ඔව් සමදි. ඇත්තටම ශ්‍රී ලංකා පත්‍රකලා සංගමය කියන්නේ ශ්‍රී ලංකාවේ තියෙන පළවෙනි මාධ්‍ය සංවිධානය. ඒක පිහිටවන්නේ සභාපතිතුමා මතක් කරා වගේ උදකැන්වල සිරි සංවංකර හාමුදුරන් විසින් 1955 ඔක්තෝබර් 9 වෙනිදා. එතකොට එහි මුල් නම ඇවිල්ලා සිලෝන් බ්‍රාන්ච් ඔෆ් IOJ. IOJ කියන්නේ එතකොට කොමියුනිස් රටවල තිබ්බ සැදුම්ලත් ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් ඔෆ් ජර්නලිස්ට් කියන මව් ශාඛාවේ ලංකා ශාඛාව හැටියට. නමුත් ඊට පස්සේ ඒකට පුරෝගාමී වෙනවා සරණංකර හාමුදුරන් සමග හේමද සිල්වා කොමියුනිස්ට් හිතවාදී ජනමාධ්‍යවේදියෙක් සහ මා පියාගේ පියා DF කාර්යකරවන 1957 ඒගොල්ලෝ සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරන අතරේ ඒ සංගමයේ නම වෙනස් කරනවා ප්‍රෙස් ඇසෝසියේෂන් ඔෆ් සිලෝන් කියලා. ඊට පස්සේ එතනින් ඉඳන් ඒක නොකඩවා එනවා විවිධ ශක්තිමත්වෙන් විවිධ තරාතරමේ පුද්ගලයන් විවිධ මාධ්‍යවේදීන් සමාජ නමගිය මීමන ප්‍රේමතිලක එතකොට ඒ.බී. ධනපාල පිය.සේන නිස්සංක ඒ වගේ විශාල මාධ්‍යවේදීන් සංඛ්‍යාවක් එහි සභාපති දූර ලේකම් දූර දරමින් අවුරුදු 68ක් දක්වා ගමනක් පවත්වාගෙන එනවා. දැන් ඉතිහාසය පිළිබඳව එහෙම දකිනකොට දැන් රාජායතන මූලස්ථානය පිළිබඳ ඔබතුමා මතක් කළා. දැන් ඒක ඔබට ලැබුණයි කියන කාරණාව මේ සංගම වෙනුවෙන් ලැබුණයි කියන කාරණාව ඒකත් ඉතාමත් විශේෂයි. තමන්ගේ මේ සංවිධානයට මූලස්ථානයක් තියෙනවා කියන එක ලොකු අඩුපාඩුවක් ව පැවතුන එක නැතිකම දැන් ඒක සම්පූර්ණලා තියෙනවා. ඒකත් හරි සුවිශේෂගත කාරණයක්. ඒක පැත්තක අපි දකිනවා වීඩියෝ දර්ශන කීපයකත් අපි දකින ගමන් කතා කරමු. මේ අපි දකින්නේ එහි විවෘත කිරීමක්ද කොහොමද මේ අවස්ථාව මොකද්ද? ඔව් මේ අපේ දැන් අපේ ඔය ස්වාමින් වහන්සේ මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ අතිගරු වහුමේ විජේවංශ නායක ස්වාමින් වහන්සේගේ විහාරස්ථානය තමයි ඒ රාජායතන විහාරස්ථානය. ඉතින් එතන උන්වහන්සේගේ සුවිශේෂ භූමිකාවක් තුන මාධ්‍ය හා සම්බන්ධ වෙච්ච. ඒක තමයි උන්වහන්සේ තමයි මහවැලි ගුවන්විදුලියේ සමාරම්භක නිර්මාතෘවරේ. එතකොට උන්වහන්සේ දැන් රෝගීව වැඩ හිටිය සෑහෙන කාලයක් උන්වහන්සේ මට හදිසියෙම දුම්රියේදී හමු වුණා 1980 දශකේ. අපි දෙන්න කතා කර කර පොඩ්ඩක් සාමිච්චිය දිලා ඊට පස්සේ මම විදේශගත වුණා. ඊට පස්සේ මට ඒ සම්බන්ධතාව නැති වුණා. මට හදිසියෙම ආරංචියක් ලැබුණා උන්වහන්සේගේ විහාරස්ථානයේ වැල්විටිගල මාවතේ ස්ථානයේ තියෙනවා ඒක. ඉතින් මම උන්වහන්සේ ඒක අදහසකින් නෙමෙයි මම ගියා බලන්න. වාන්දර මතක තියලා මාව බොහෝම සුහද බවින් බොහොම ලෙන්ගතුව පිළි අරන් කතා කරලා ඉතින් මේ පැරණි කතාවල් කතා කළා. ඒතරින් මම එතෙන්දි කිව්වා අනේ වහන්සේට මේ තියෙන මතකයන් ඉතා වටිනවා. අපි මේ මෙහෙම දැන් තනකොත් වෙන එනම් කිසිම ගැටලුවක් නැහැ.
මහත්තල මාසෙට සැරයක් දුර රැස්වීම තියෙන්නේ මෙතෙන්ට ඇවිල්ලා මේ වැඩේ කරගන්න මේ ඉතින් ඔය බලා ගන්න එච්චරයි කනේ ඉතින් ඒ වගේ මහා පුදුමාකාර පළල් චින්තනයකින් ඒ වගේම බොහොම හොඳ හදවතකින් අපිට ඒ අවස්ථාව ලබා දුන්නා. නමුත් එතන තියෙන ඉතාම සංවේදී ජනක දෙය තමයි ඒ අවස්ථාව නිල වශයෙන් විවෘත වීමට පැය 24කට කලින් උන්වහන්සේ අපේ අතරින් වෙන් වුණා බලාපොරොත්තු රහිත ලෙස. උන්වහන්සේට උන්වහන්සේදා මූලාසනය සඳහා ආරාධනා කළා තිබුණේ. ඉතින් නමුත් උන්වහන්සේගේ ඒ අපවත්වීමත් එක්කම දැන් වර්තමාන විහාරාධිපතිට පත්වෙන අපේ අභයගිරි අනුරාධපුර අභයගිරි විහාරයේ විහාරාධිකාරී අපේ කලංචී රත්නසිරි ස්වාමීන් වහන්සේ අපිට සම්පූර්ණ සහයෝගය මල කරලා තිනවා. ඉතින් ඒඳම අපි විශ්වාස කරනවා මේ ස්ථානයේ අපේ රැස්වීම මූලස්ථානයේ හරියට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් වෙයි. හොඳයි. දැන් මාධ්‍ය ශාස්ත්‍රයේද නැත්තම් මේ ශාස්ත්‍රයට සම්බන්ධ බොහෝ පිරිසක් ඉන්න නිසා දැන් ශ්‍රී ලංකා පත්‍රකලා සංගමයත් එක්ක සමාජිකයන් විදිහට එකතු වෙනවා නම් කොයි විදිහටද එකතු වෙන්න අවස්ථාව ලැබෙන්නේ? ඔව්, ඇත්තටම ලංකාවේ පැනිත මාධ්‍ය සංවිධානයේ හැටියට අපේ සමාජිකත්වයේ තියෙන ප්‍රභේද පුළුල්. ඒ කියන්නේ අපේ ඉන්නවා ප්‍රධාන ධාරාවේ පූර්ණ කාලීන මාධ්‍ය වේදින් ඉන්නවා. ඊට අමතරව අර්ධ කාලීන මාධ්‍ය වේදින් ඉන්නවා. ඊට අමතරව ස්වාධීන මාධ්‍ය වේදින් ඉන්නවා. ඊට අමතරව මාධ්‍ය ශාස්ත්‍රයට සම්බන්ධ නිලධාරීන් ඉන්නවා. ඒ කියන්නේ අපි ගත්තොත් පුවත්පත්ක් ගත්තොත් කතුරු මණ්ඩලයේ වාර්තාකරුවන් සංස්කාරකවරුන්ට කතුරුන්ට අමතරව තව ඉන්නවා පිරිසක් පිටිපස්සෙන් රාජකාරියක් කරන සෝදුපත් කියවන්නන් වෙන කට්ටිය. එහෙම නැත්නම් තව කට්ටියක් ඉන්නවා යතුරු ලියන ක්‍රියාත්මක කරන කට්ටිය. එතකොට මෙවැනි මාධ්‍ය ශාස්ත්‍ර සම්බන්ධ ඕනම කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව තවත් අපි පුළුල් කරලා තිනවා මේකේ ලේඛකයන්ට, කවියන්ට, සාහිත්‍යට සම්බන්ධ කට්ටියට. සංගමේ නම පත්‍රකලා සංගමේ වුණාට අපි ඒ පැත්තටත් පුළුවන් කලාවට විශේෂයෙන්ම ලේඛන කලාවට සම්බන්ධ හුඟක් අයට අපි අවස්ථාව දෙනවා. ඒකේ සමාජිකත්වය දැන් ඒක හරි විශේෂ කාරණාවක්. ඔබතුමන් අපි ඒක පොඩක් විමසන්න ඕන. මොකද ජාතික පත්‍රකලා සංගමය කියලා තමයි මේකේ නම. ශ්‍රී ලංකා පත්‍රකලා සංගමය කියන්නේ නම. හැබැයි මේකට පුළුල් පරාසයක් ඔබතුමා යොමු කරගන්න. දැන් ඒක ඉතා වැදගත් ප්‍රශ්නයක්. දැන් ශ්‍රී ලංකා පත්‍රකලා සංගමය කිව්වහම ගක් අය එක පාරට තමන්ගේ ඒ විචක්ෂණය යොමු වෙන්නේ අතෙන්ට පත්‍ර කියන අර්ථය. නමුත් එහෙම නොවෙයි. මේක අපි සියලුම අර ලේකන්තුමා කිව්වාගේ සියලු ස්තරයන් නියෝජනය කරන එකක් බවට දැන් පරිවර්තන වෙමින් තියෙනවා. දැනට අපිත් එක්ක රූපවාහිනී සංස්ථාවල ඒ වගේම වෙනත් විද්‍යුත් නාලිකාවල ගුවන් විදුලි ක්‍රමානුකූලව දැන් බැඳලා ඉන්නවා අපිත් එකතු වෙලා යම් කිසි පුළුල් මෙහෙයක් කරන්න. අර අපි කිව්වා වගේ අර මුදලෙන් අපි බලාපොරොත්තු වෙන්නේ යම්කිසි සුභ සාධන කටයුත්තක් ඒ අයගේ වෛද්‍ය පහසුකම් වලට අපි ආරම්භ කරන්න හිතාගෙන ඉන්නේ. වෛද්‍ය පහසුකම් වලට ඒ ලැබෙන අපිට බැංකුවේ තැන්පත් කිරීම හරහා ලැබෙන පොලිය බුදල් වගේ වැන් අපිට කරන්න පුළුවන්. ඒ මට්ටමෙන් අපි ඒ සහන සලසන්න තමයි බලාපොරොත්තු වෙන්නේ සුභ සාධන අරමුදලක් වගේ අපි හිටීමෙන්. ඒකකත් එකත් ඒ වගේම අපි අර ඉස්සලක වගේ අංකුර අයට ආසාව. දැන් මොකද හැම කෙනාම මේ මොබයිල් ෆෝන් එකේ මේ සිංහල භාෂාව වගේ විශේෂ භාෂාවකට වෙලා තියෙන මහා අපරාධයක් නේද? එහෙම කිව්වට වැරදක් නෑ. බොහොම බරපතල ඛේද වාචකයක්. හරි ප්‍රකාර සහ ප්‍රාකාර අතර තියෙන වෙනස තේරෙන්නේ නැති තත්ත්වයට පත් වෙලා දෙනවා කවුරුත් ගහ. ඒතකොට දැන් ඊළඟට මේ පණිවිඩේ ලබන අපේ අංකුර අය ඔක්කොම බලහා හිතන්නේ ඒක තමයි හරි කියලා. ඊට පස්සේ ඒක ගිහින් තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයකට අද පත් වෙලා අපි මොකක් හරි මේවටත් ආරම්භයක් දෙන්න උත්සාහ කිරීමක් තමයි මේක කරන්නේ. ඒ කියන්නේ කතා කරන ගොඩක් තැන් තියෙනවා නේද? කතා කරන ගොඩක් තැන් තියෙනවා. මේ අපි වෙලාව පොඩ්ඩක් බලලා ඉන්න නැවතත් කතා බහට එකතු වෙනකන්. හොඳයි, අපි කතා බහ කරමින් ඉන්නේ ශ්‍රී ලංකා පත්‍රකලා සංගමයේ 68 වන සංවත්සරය සමගාමීව යෙදෙන මේ උත්සවය සහ ඒ ආශ්‍රිත තොරතුරු සම්බන්ධයෙන් දැන් තරංග මෙහිදී අපි මතක් කරා මෙතුමා කිව්වා වගේ මේ විශ්‍රාම ලැබලා ඉන්න ප්‍රවීණ නැත්තම් ජ්‍යෙෂ්ඨ ශිල්පීන් රසකට මෙහිදී සම්මානයන්ට පාත්‍ර වෙනවා. දහසින් බැඳි පියලි සමගින් තමයි ඔවුන් මේ විදිහට මේ උත්සවෙදී සම්මානයට පාත්‍ර කරන්නේ. කොහොමද දස දෙනෙක් එකතු වෙනවා කියන කාරණේ සඳහන් කර අපි ගැන විස්තර කතා කරමු. ඔව්, අපි දස දෙනෙක් දැන් එකතු කරගෙන තමයි හැම දැන් අවුරුදු 10ක් 15ක ඉඳන් කරන්නේ. 2005 ඉඳන් පළවෙනි අවස්ථාව පටන් ගත්තේ. අපි නමක් දෙකක් කියමු සඳහන් කරමු. අපි ඒ දස දෙනාව තව නොබෝ දිනකින් අපි උත්සවයට කලින් කියන්නම්. දැන්ම නෙමෙයි ජ්‍යෙෂ්ඨ මාධ්‍යදී කරුණාරත්න අමරසිංහ මහත්මයා ඒක චරිතයක්. ඒ වගේම
ජේෂ්ඨ මාධ්‍ය මොහමඩ් තාජුද්දීන් තම පැරණි දවස ආයතන තිනපති පුවත්පතේ ඉඳලා දැන් අවුරුදු 75 80ක් දක්වා වයසේ හිමි කෙනෙක්. ඉතින් ඒ වගේ අපි තෝරගත්ත ඇත්තටම වයවෘද්ධ සහ මොකද ජනමාධ්‍ය වේදිකා කිව්වොත් එහෙම විශ්‍රාම වැටුපක් නැහැ, ස්ථිර රැකියාවක් නැහැ අද කාලේ. ඒගොල්ලොන්ට වයස්කර වැඩ කරන වයස් සීමාවක් නැහැ. ඇවිදගෙන එන්න පුළුවන් තාක්කා පත්‍රයකට හරි ආයතනයකට වැඩ කරන්න පුළුවන්, පෑන අත වැඩ කරන තාක්කල් ඒගොල්ලෝ වැඩ කරනවා. වැඩ කළා එක සැරේම දවසක් නැගිට ගන්න බැරුව ඇඳෙන් එහෙමම එක්තැන් වෙනවා. ඉතින් එහෙම කෙනෙක්ට විශ්‍රාම වැටුපක් නැහැ, ඔහු ගැන බලන්න කෙනෙක් නැහැ. සමහරක් විට එහෙම පෞල් පසුබිමක් නැතුනොත් ඒ පුද්ගලයා බොහොම දුක්දායි අසනතාවයට පත් වෙනවා. ඉතින් එවැනි කට්ටිය අපි තෝරගෙන විශේෂයෙන්ම ඊට අමතරව ශාස්ත්‍රයට විශාල සේවයක් කරපු කට්ටියට අපි ප්‍රණාම කරනවා. ඉතින් මේ කලොම මේ සංකල්පණයත් එක්ක තමයි අපි ඒ මාධ්‍යවේදීන් තෝරා ගන්න ලබන්නේ. මේ විපරීත වෙලා තියෙන මාධ්‍ය කලාවේ සමහර තැන් යලිත් යහපත් තැනකට ගන්නත් ඔබතුමාලා සුවිශේෂී කටයුත්තක් කරනවා නේද මේ කාර්යභාරයත් එක්ක? ඔබතුමා ඒක හරියට මගේ තන තේරුම් ගන්න තියෙනවා. දැන් ඒක ගැනත් අපි දැඩි අවධානයක් යොමු කරනවා. අපි මේ හැමතිස්සෙම බොහොම ලේසියෙන් සියලු ශේස්ත්‍රවලට දොස් පවරනවා, දෝෂාරෝපණය කරනවා, විවේචනය කරනවා. ඒකම මාධ්‍ය භාවිතයේ යෙදෙන සියලු දෙනා ගැනත් අපි පිළිබඳව ස්වයං විවේචනයක් ගත යුතු අවස්ථාවක් කියලා මම දකින්නේ. මොකද මේ ගුණාත්මක භාවයේ කියන එක ඉතා වටිනවා මාධ්‍ය කලාවට, මාධ්‍ය ශේස්ත්‍රයට. ඔවුන් මේ තරම් ප්‍රබල බලවේගයක් හැටියට ලෝකයේ පිළි අරන් තියෙන අයගේ ඔවුන්ගේ විෂයානුබද්ධ දැනුම පමණක් නොවෙයි, ඔවුන්ගේ තිබෙන්නා වූ ප්‍රවේශය, ඒ වගේම ඔවුන් විලාශය, ඒ සියල්ලම එකට සංකල්ප වෙන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසා අපි මේ දකින සමහර මේ විකාර රූපී දේවල් හරහා මාධ්‍යවේදියටත් තියෙනවා විශාල වගකීමක් මේ සමාජය සුවපත් කරන. ඒ නිසා අපි උත්සාහ කරනවා එවැනි තත්ත්වයකට අර කියපු අපේ අර පුහුණු වැඩපොළ පිළිවෙල වගේ ඒවට එකතු කළා. අපේ ප්‍රවීණයෝ ඉන්නවා බොහොම, මහාචාර්යවරු ඉන්නවා අපිත් එක්ක. ඒ වගේම විවිධ ආයතනවල සේවය කරපු, රූපවාහිනී ආයතනවල සේවය කරපු ප්‍රබුද්ධයෝ යමක් කරන්නේ. ඉතින් මේ අයට එකතු කරගෙන අපි බොහොම සද්භාවයෙන් අපි උත්සාහ කරනවා මේ අයව හරි මඟට ගන්න. ඒකම අපේ සහෝදරවරු සහෝදරියන්ටත් අපි උත්සාහ කරනවා අපිව පූර්වාදර්ශයක් කරගෙන යම් කිසි විදිහක වැඩක් කරන්න. මොකද අපි හැමතිස්සෙම දකින්නේ එහි තියෙන අසුභවාදී පැත්ත දකිමින් අපි වැඩක් නැහැ වැඩක් නැහැ කියලා. දැන් සමහර අය කනට අපේ ඇටලා තියෙනවා කොයිතරම් පහත් විදිහට මේ මාධ්‍යවේදීන් ලඟු කරනවද කියලා. මොකද හේතුව ඒ අයගේම චර්යා රටාවන් හා ක්‍රියාකලාපයන් යම් කිසි තරමකින් ඒ අයට ඒක ඉවහල් වෙනවා සමහර අවස්ථාවල. ඉතින් ඒ ගැන අපි සොයන් විචනය කරන් ඒ ගුණාත්මක භාවය සහ ආදර් සම්පන්න බව අපි මේ පූර්වගාමීන් හැටියට පරමාදර්ශ චරිතයක් වෙන්නේ ඔහු දැන් ඉස්සර හිටපු සම්භාවනීය. අපි හැමතිස්සෙම කතා කරන්නේ අර පැරණි හිටපු සම්භාවනීය ගත්කතුවරු, පුවත්පත් කතුවරු, මාධ්‍යවේදීනෝ. නමුත් මං දකින්නේ නැහැ බොහෝම දැන් ඔය එඩ්මන්ඩ් රණසිංහ මහත්මයලා, උපාලි තෙන්නකෝන් මහත්මයලා, ඒ වගේ අපේ ලංකාදීපින රණසිංහ මහත්මයලා මේ සියලු දෙනාට අමතරව ඊට පස්සේ තවත් පරපුරක් තියෙනවද කියන එක පවා උග දෙනේ දන්නේ නැහැ. මේ පුවත්පත් කලාවේ තියෙන සුන්දර භූමිකාව පිළිබඳ මාධ්‍ය කලාවේ තිබෙන්නා වූ අතිශය වැදගත් සමහරු ඉන්නවා, උපාධි පවා අරන් තියෙනවා විශ්වවිද්‍යාලවලින්. නමුත් ඒක භාවිතයේදීදී විවිධාකාර ප්‍රශ්න ගැටළු තියෙන බව අපි අමතක කරන්න අරගැති. ඒක අපි උත්සාහ කරමු යම්ගේ තරමකට හරි අපිට බැරි වෙන්න පුළුවන්. නමුත් අපි උත්සාහ කරනවා හරි මගට පොඩ්ඩක් හරි ගන්න. උත්සාහය වටින්නේ නේද සමහර? උත්සාහය වටිනවා, උත්සාහය සාර්ථක වෙවි කියලාත් අපි විශ්වාස කරනවා. කොහොමද නොවැම්බර් පළවෙනිදා පැවැත්වෙන බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වෙන්නේ කොයි විදිහටද? මේ ත්‍රිත්‍රව මංගල සංවත්සරයේ සූදානම් කොයි විදිහද? ඔව්, ඇත්තටම අපි මේ දවස්වල ලහි ලහි ඒකට සූදානම් වෙමින් ඉන්නවා. අපේ ප්‍රධාන ආරාධිත සමුත්ත හැටියට සහභාගී වෙන්නේ ජනාධිපතිතුමන් වික්‍රමසිංහ මහත්මයා, ඊට අමතරව ඉන්දියානු මහ කොමසාරිස් කාර්යාලයේ මහ කොමසාරිස්තුමන් ඇතුළු සම්භාවනීය දෙස් විදෙස් පිරිසක් සහභාගී වෙනවා. විශේෂයෙන්ම අපේ ශ්‍රී ලංකා පත්‍රකලා සංගමයේ ගොඩක් කලින් ඉඳන් සම්බන්ධතාවය තියෙනවා ඉන්දියාවේ පැරණිත මාධ්‍ය සංවිධානය ඉන්ඩියන් ෆෙඩරේෂන් ඔෆ් වර්කින් ජර්නලිස්ට් කත් එක්ක IFWJ කියලා කියන්නේ එකට. ඉතින් අපේ සංගම් දෙක අතරේ
කාලය පුර අවුරුදු 30ක් පුරා තියෙනවා ජනමාධ්‍ය වෙදින් හුවමාරු වැඩසටහන් අවුරුද්දර සැරයක් අපේ සංවත්සරයට අපි උන්ට ආරාධනා කරනවා උන්ගේ පිරිසක නියෝජිත පිරිසකට පස්සේ ඒගොල්ලොන්ගේකට අපිට ආරාධනා කරනවා ඉතින් ඒ වගේම මෙවරත් IFWJ මාධ්‍ය වෙදින් දස දෙනෙක් එනවා මේ උත්සවයට සහ සතියක සංචාරයකට උත්සවයෙන් පසුව ඉතින් අපි විශාල පිරිසක් බලාපොරොත්තු වෙනවා මේ අවස්ථාවේ මේ උත්සවයට මාධ්‍ය කලාවට සම්බන්ධ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අපි කියනවා ඇවිල්ලා මේ අපි කරන ආදර්ශවත් දේ ඒ අයගේ ජීවිත මාධ්‍ය කලාවේ රැඳෙන්න බලද මොකද උදාහරණයක් වශයෙන් රටේ හුඟා පාසල් වල තියෙනවා මාධ්‍ය සංවිධාන තියෙනවා ඇතුළේ දැන් ඒගොල්ලෝ සමහර විට යුනිට් එකක් හදාගෙන වැඩ කරනවා. ඉතින් ඒ අයට මේ අපි දෙන්න හදන්නේ යම්කිසි පූර්වාදර්ශයක්. පූර්වාදර්ශයක් අපි දෙන්න හදන්නේ. ඉතින් මේ අවස්ථාවේ අපේ සංවත්සරය කලාත්මක කරන්න අපිට ශ්‍රී ලංකා යුද හමුදාවේ හමුදාපතිතුමාගේ වගේම ජනමාධ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්තුමාගේ මේ හැම කෙනාගේම සහාය ලැබිලා තියෙනවා මේක වර්ණවත් කරගන්න. ඉතින් අපි ඒ විවිධ අංශ වලින් අපිට දායකත්වය දීලා තියෙන මහත්ම මාතින් රාශියක් ඉන්නවා. ඒක මේ නම් කියන අවස්ථාව නෙමෙයි. ඉතින් අපි මේකෙන් උත්සාහ කරන්නේ අර උත්සවයකටත් වඩා යම් කිසි පරමාදර්ශී පණිවිඩයක් මේගොල්ලන්ට දෙන්න ඕන එන අයට එන ඉස්සරහට එන අයට මෙන්න මෙහෙම ඔබ කටයුතු කළොත් ඔබත් කවදා හරි මේ සම්භාවනාවට පාත්‍ර වෙනවා. ඒ වගේම අපේ සමාජිකත්වයේ වැඩියම කාලයක් අපිත් එක්ක සමාජිකත්වය දරපු මේ මහත්ම මාතින් 15 දිනකට පමණ අපි ඒ අවස්ථාවේ සම්මාන ප්‍රදානය කරනවා. ඒ වගේම ඒ ගොඩේම අපි අමතකුණා අපිට පොඩ්ඩක් කියන්න මේ රටේ ටීවී කලාව මේ රට හඳුන්වා දුන්න ශාන් වික්‍රමසිංහ මහත්මයා වෙනුවෙන් අපි මේ සම්මානයක් උද කරන බලාපොරොත්තු වෙනවා. ජනාධිපතිතුමා අතින් තමන්ගේ සහෝදරයාට එදාට උපහාරයක් ලැබෙවි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ වගේ බොහොම සුවිශේෂී කාර්යභාරයක් සුවිශේෂී දැක්මක් එක්කයි මේ කටයුත්ත සිදු කරන්නේ මේක සංවිධානයක් විදිහට ඉදිරියට ගමන් කරන්නේ අපිට තියෙන කාලය දැන් අවසන් වෙගෙන යන්නේ අන්තිම විනාඩි 1.5 දෙක වගේ පුංචි වෙලාවක අපි මේ රැඳිලා ඉන්නේ ඒ නිසා අවසාන වශයෙන් අපේ ප්‍රේක්ෂකාගාරයට ඔබතුමාට දෙන්න තියෙන පණිවිඩය මොන වගේද ඔය ඇත්තමද අර ඉස්සෙල්ලා කියපු ටිකම තමයි කියන්න තියෙන්නේ අපි යම්කිසි තැනකින් මේක පටන් ගත යුතුයි මොනව මොනව හරි අපට අපේ ක්ෂේත්‍රෙත් කරන්න පුළුවන් අපේ රටේ සංවිධාන තියෙනවා මාධ්‍යයට හා අනුබද්ධ වෙලා කටයුතු කරන ඒ හැම සහෝදරවරු මේ තියෙන සියලු නොගැලපෙන තැන් සහ වෙනස්කම් ඒ වගේම මේ ගැටුම් වගේ දේවල් අවම කරගෙන අපි වෘත්තීය භාවය යම්කිසි ප්‍රවර්ධනය කිරීමට ලක් කිරීම මේ කාලීන අවශ්‍යතාවයක් ඒ වගේම මේ අපි වෙනුවෙන් ඉස්සරහට එන්න ඉන්න ඊළඟ පරම්පරාවට යම් කිසි විදිහක අපි ආදර්ශයක් විදිහට කටයුතු කරන්නට එකතු වෙන්න කියලා අපි ආරාධනා කරනවා. අපේ සංවිධානය අපි බොහොම පැහැදිලි දර්ශනයකින් විනිවිද භාවයෙන් යුතුව ඉස්සරහට කරගෙන යන බලාපොරොත්තු වෙනවා. සභාපති හැටියට මේ වසරේ ඉන්නමම ඉතින් කොහොම වුණත් අපි උත්සාහ කරනවා මේ වැඩපිළිවෙල ඉස්සරහට කරගෙන යන්න. බොහොම ස්තුතියි. හොඳයි, බොහොම ස්තුතිවන්ත වෙනවා අද දවසේ අපිත් එක්ක මේ කතාබහට එකතු වෙන ශ්‍රී ලංකා පත්‍රකලා සංගමේ සභාපතිතුමන් සිසිර විජේසිංහ මහත්මිය වගේම තමයි ලේකම්තුමන් කුරුළු කෝෂණ කාර්යකරවන දෙදෙනාටම බොහොම ස්තුතියි. ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා තරංග අපිත් සුබ පතනවා. බොහොම ස්තුතියි. එමුණන් ඉතින් අපි මේ කතාබහත් එක්ක අද දවසට සුන්දර ඉරිදාවෙන් සමුගෙන යන්නයි බලාපොරොත්තු වෙන්නේ. ලබන සතියන්තය සෙනසුරාදා වෙන්න ආරම්භ වෙනකොට සුන්දර ශනිදාවෙන් සුන්දර ඉරිදාවෙන් ඒ දවස් දෙකේම ඔබ මුණ ගැහෙන්න අපි බලාපොරොත්තු වෙලා ඉන්නවා. මේ වගේම අර්ථවත් රසපූර්ණ වටිනාකම් රසකුත් එක්ක. එමුණන් හැමෝටම යහපත් වූ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි අදට සමු ගන්නවා. සුබ දවසක්. අයිබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.